ඉතින් friends, welcome to back to another gameplay video. ඒ කියන්නේ friends, ඉතින් friends මේ තියෙන්නේ ඔයාලා දන්නවත් ඇති නොදැනුවත් ඇති මෙන්න මේක මේ channel එක ගැන. ඉතින් friends අද මං ඔයාලට මේ ඒ කියන්නේ මම ඔයාලත් එක්ක ඒ කියන්නේ ගේම් ප්ලේ වීඩියෝස් තමයි අරන් යන්න එන්නේ friends. ඉතින් මේ තියෙන්නේ මගේ channel එක. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් කවදා හරි එක බලාපොරොත්තුවක් තියෙනවා friends. ඉතින් අපි යමු දැන් ගහන්න යන ගේම්. ඉතින් friends මෙන්න මේ ගේම්ස් අපි ගහන්න බලාපොරොත්තු වෙනවා friends. ඉතින් friends, ඉතින් මං ඔයාලව සාදරයෙන් පිළිගන්නවා DLS game එකට. ඉතින් friends මේ තියෙන්නේ DLS game එකේ මොකද්ද? මොකද්ද දන්නේ නෑ නේ. ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද මේ? හෝම් එක. සමාවන් ෆ්‍රෙන්ඩ්ස්, වැරදුනා පොඩ්ඩක්. මේක හෝම් එක හොඳේ. දැන් නැද්ද? ඩාන් ඩුන් එන. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේකේ තියෙන්නේ ඒ අය එක්ක ගහන්න නිකන් නෙවෙයි. කප්පියම හම්බ වෙනවා හොඳේ. මේ බලන්නකෝ ප්ලේයර්ස්ලා ඉන්නවා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඉතින් මේකේ තියෙන ආය ෆ්‍රෙන්ඩ්ස් පිරි ලේසි නෑ. අතට ඉස්සෙල්ලා මගේ අතින් පොඩි එරර් එකක් වුණා. ඉතින් මේකේ ලේසි නෑ මේකේ ඕන දෙයක්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔබ බලන්න මේ මෙන්න මේ ටීම් එකේ ඉන්න ෆ්‍රෙන්ඩ්ස් මම පෙන්නන්නම්. මෙන්න මේ ප්ලේයර් හේන් මටත් ඉන්නවා ෆ්‍රෙන්ඩ්ස්. ඉන්න මටත් ඉන්නවා මෙන්න මෙයා. මටත් ඉන්නවා මේ මෙතන මේ මගේ සෙන්ටර් බැක් විදියට. ඉතින් ඒකේ මේකේ සෙන්ටර් බැක් එයා ෆ්‍රෙන්ඩ්ස් ෆ්‍රී ස්ටයිල් කාඩ්ස් ඒව තමා, රියලිස්ටික් තිබ්බට කාඩ්ස් ෆ්‍රී ස්ටයිල් කාඩ්ස් කියලා වෙනස් වෙනවා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට ඕනත් වෙලාවකට ස්ට්‍රයික් ගන්න කාඩ් තියෙනවා. මට කාඩ් එක හම්බුනොත් අනිවාර්යෙන් ඔයාලට පෙන්නනවා. හැබැයි මේකට ලයික් පහකට වැඩි ඕනේ. ඉතින් මේ ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මෙහෙම තමා චැලෙන්ජස් තියෙනවා. ඇත්තටම කිව්වොත් මං ගහනවා දැන් ටික සතියක් දෙකක් ගැහුවා ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් පොඩ්ඩක් චෙක් කරලත් බලන්න බෑනේ. නැතුව ඈ ගහන්න පුළුවන්ද කියන්න ඕනේ නේද. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේ ඉන්න සන් මගේ හොඳම එක්කන, ඒ කියන්නේ මෙයායි මෙයා එකම වගේ වෙන්න පුළුවන්. ඒත් ෆ්‍රෙන්ඩ්ස් මෙයා ලෙජෙන්ඩරි, මෙයා ඒජන්ට්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මෙයා සන් ඒ ලෙජෙන්ඩරි වෙන්න හේතුව තමයි මෙයාගේ ස්පීඩ් එක වල පේන 85, ඇකියුරසි එක 85, ඊට පස්සේ එයාලගේ පේන නැති ආයස් කන්ට්‍රෝල් එහෙම බෝල් කන්ට්‍රෝල් 84. ඉතින් එයා උස්සයි. එයා ෆ්‍රෙන්ඩ්ස් මට වැරදුනා පොඩ්ඩක්. එයා අනේ මන්ද ෆ්‍රෙන්ඩ්ස් ඉතින්, පොඩි එරර් එකක් අවුලක් නෑ. බුක් මාක් එක දාලා තියෙන ෆ්‍රෙන්ඩ්ස් නැත්නම් ඉතින් බලා ගන්න බැරි වෙනවා. හරි ෆ්‍රෙන්ඩ්ස් එහෙනම් ඉතින් අපි මැච් එකක් ගහන්න යන්. මේ ඉන්න රිසර්ව්ස් අයියෝ මේ ඉන්න මගේ හොඳ ප්ලේයර් කෙනෙක් බෙන්ටව. එයා මං හිතන්නේ සන්ට වැඩි උසයි ඔයාලට පේන ඇති. සන් 183යි එයා 187යි. හරි ඉතින් එයා 191යි දැක්කනේ වැඩ. හරි ෆ්‍රෙන්ඩ්ස්. එහෙනම් ඉතින් අපි යමු මැච් එකට. ඉතින් මේ ඔයාලා ඉතින් මං ගැන දන්නේ නැති නිසා දන්නවත් ඇති කියලා හිතනවා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් වල තියෙන ස්කිල්ස් කොහොමද ග්‍රැෆික් එහෙම ක්වොලිටි ඈ. ෆ්‍රෙන්ඩ්ස් ඉතින් සුපිරි ඈ. මේ ෆ්‍රෙන්ඩ්ස් ඉතින් රොබර්ටෝ. He can't miss. ඔක්කොම ෆ්‍රෙන්ඩ්ස් ඉතින් කොහොමද ෆ්‍රෙන්ඩ්ස් ගෝල් එක? අපි ගෝල් එක බලමු ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න ඔයාලට ඉතින් මෙහෙම සූම් කරලා බලන්න ඕන නම් ෆ්‍රෙන්ඩ්ස්. මම පේ කරලා ගන්නවා ෆ්‍රෙන්ඩ්ස් සුපිරි සූම් කිරීමක්. ඒකට ඉතින් ඔයාලගේ මොන සපෝට් එකයි නැතුව සල්ලි නෙවෙයි. සබ්ස්ක්‍රයිබ් ඕන ෆ්‍රෙන්ඩ්ස් අඩුම ගානේ 20ක්. And he's won it back for his team. Friends ඒ ගෝල් එක ඔයාලට බලා ගන්න අරට බැරි වුණා නම් ෆ්‍රෙන්ඩ්ස්. A great move, he's clean through. Surely a goal is coming. Skip කරලා බලා ගන්න ඕන වීඩියෝ එක. ඔක්කොම ෆ්‍රෙන්ඩ්ස් ආයේ සන්. Fantastic solo effort. බලන්න ෆ්‍රෙන්ඩ්ස්. ඒක ෆ්‍රෙන්ඩ්ස් කිව්වා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් සුපිරි ආයේ කියලා නිම කරන්න දෙයක් නෑ. මේකට මොකද අප මේ කියන්නේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේකේ මගේ ප්‍රධානම තීම් එක තමයි ෆ්‍රෙන්ඩ්ස් ගේමින් ප්ලේ එක. ඔන්න ෆ්‍රෙන්ඩ්ස් ෂොට් ඔන් ටාගට් එකක්. ලස්සනට ආවා ෆ්‍රෙන්ඩ්ස් ඒක මොනවා කරන්නද නේ? බලන්න ෆ්‍රෙන්ඩ්ස්. ෆ්‍රෙන්ඩ්ස්ලා ඉතින් ස්ලයිඩ් දැකලා නෑනේ. මං අර ස්ලයිඩ් දැකලා තියෙනවා, දැකලා නෑ නෙමෙයි. මං කිව්වේ. මම දානවා. Volleyed forward. Got that all wrong. Dribbles with the ball. අයියෝ. Makes the pass. ඔන්න ෆ්‍රෙන්ඩ්ස්. Missed challenge there. He failed to connect with that tackle. Red card එකක් හම්බෙයි. And that foul warrants දැක්කා the friends, yellow first card booking දෙනවා of the කියලා. match. Oh, it's a yellow card. He'll have to be careful අනේ now. Friends, red card එකක් හම්බුණා. ඔයාලට පේන්න ඇති මගේ ටැකලින් ස්කිල්ස් මං හිතන්නේ මම මේක ඇත්තම මාරු මේ එච්චර ටැකල් කරේ. හරි ෆ්‍රෙන්ඩ්ස්. They're struggling to string ඔයාලා ඉතින් their passes together. මං දන්නවා He's දැකලා broken නෑනේ. through. He's in the clear and going for goal. දැන් දැක්කනේ. Needed a bit more composure to get that shot on target. බලන්න ෆ්‍රෙන්ඩ්, ෂොට් එකක් ගහගන්න බැරි සන් කියලා එක්කෙනෙක් ඉන්නවා. ඉතින් ඔයාලා මේ සන් ගැන එච්චරම දන්නේ නැත්තම් ෆ්‍රෙන්ඩ්ස් මේ මට කමෙන්ට් එකක් එහෙම දාලා තියන්න හොඳේ. Son Heung-min. අයියෝ ෆ්‍රෙන්ඩ්ස්, ඔව්වට පිසරනවද? නෑනේ. Keeper plays it short. ඉතින් මං ඔයාලට වඩා රෙකමන්ඩ් කරනවා හාෆ් ටයිම් එක ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මේ ළඟදී එනවා වර්ල්ඩ් කප් එක කියන්නේ ළඟදී නෙමෙයි අද තියෙන්නේ. ඉතින් ඔයාලා කාටද සපෝට් කරන්න කියලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. හරි ෆ්‍රෙන්ඩ්ස්, එහෙනම් ඉතින් An accurate pass. මං ෆ්‍රෙන්ඩ්ස් පොඩ්ඩක් ටීම් මැනේජ්මන්ට් එකට ගියා. සන් එතනට දාලා ෆ්‍රෙන්ඩ්ස්. දැනට ෆ්‍රෙන්ඩ්ස් මැච් රේටින් වල ඉන්නේ. ගේම් සෙටින් වලට ගිහිල්ලා ෆ්‍රෙන්ඩ්ස් අපි වඩා ටයිප් එක මාරු කරමු. ස්ලයිඩ් ලයින් ෆ්‍රෙන්ඩ්ස් ඒක Great dribbling. සුපිරි වීව් එකක් ෆ්‍රෙන්ඩ්ස්. An expert tackle. And they could be in trouble here. All that's left is to beat the ඒක ටිකක් keeper. Friends Well, he ගහන්න certainly අමාරුයි made මේක. the keeper work. He's බලමු unlucky corner not එක to කොහොමද score. එන්නේ කියලා. It's a corner close kick එක game. අල්ල Can ගන්න මං he හිතන්නේ. make the difference? ආ ඒක නෝමල්මයි. එතකොට ෆ්‍රෙන්ඩ්ස් ඒක අවුල්. ගෝල් ටු ගෝල් බලමු පොඩ්ඩක්. ඒක ෆ්‍රෙන්ඩ්ස් අවුල් නේද නැද්ද අවුල්ද? ආය අහලා නේ ෆ්‍රෙන්ඩ්ස්. ෆ්‍රෙන්ඩ්ස්ලා ඉතින් ෆ්‍රෙන්ඩ්ස් පොඩ්ඩක් ඉතින් මට දෙන්න සපෝට් එකක් එහෙම ඉතින් කැතට ගන්න එපා. Cleared by ඉතින් Toure. Friends මෙච්චර දැක්කම ෆ්‍රෙන්ඩ්ස් වීඩියෝ ලයික් එකක් දාන්න අමතක කරා දානේ. Son Heung-min. මේ නිකන් තියෙන ලයික් බටන් එකනේ අප්පා. ඕක ඔබන්න මොකද ලෝභ වෙන්නේ? මෙහෙමයි කියලා සබ්ස්ක්‍රයිබ් නොකර එහෙම ඉන්නේ කැත වැඩ එහෙමනම්. නැද්ද මම කියන්නේ? නැද්ද? To the captain. Pulls the trigger. Not a good අයියෝ. shot there. It's ඉතින් මේ ඔයාලට පොඩි මේ ප්‍රශ්න එහෙම තියෙනවා පොඩ්ඩක් කමෙන්ට් එකක් එහෙම දාලා තියන්න. හරිද? නැත්නම් කැත වැඩ නැද්ද? Here's නැත්නම් Traore. අවුලක් නෑ ඉතින් මට නෙමෙයි. නේ එහෙම එකක් නෑනේ. Passed well. අනේ මුකුත් බලන්න කිව්වේ නෑ. Confident ඉතින්, pass. මේකනේ. ඔයාලට ෂුවර්ද මේක ඇත්තටම? What a chance. අපොයි ෆ්‍රෙන්ඩ්ස් ඔවුන් ගෝල් එකක් ගහ ගන්නවා මං. අම්මට සිරි කොහොමද ෆ්‍රෙන්ඩ්ස් ඔවුන් ගෝල් ගහ ගන්න තියෙන්නේ? ඔයාලට පේන්න ඇති. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔවුන් ගෝල් එකක් ගහගෙන පොඩි මේකක් ගන්න ඉතින් විනෝද චාරිකාවක් නේ ෆ්‍රෙන්ඩ්ස්. එහෙමද? නෑ. මට වඩා වැරදෙනවා ෆ්‍රෙන්ඩ්ස් එකපාරට. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේ පොඩි නොටිෆිකේෂන්ස් ගණන් ගන්න එපා නේද? ගණන් ගන්නවද ඔයාලා? මං නම් ඔය ගණන් ගන්න නෑ ෆ්‍රෙන්ඩ්ස් ඔය පාර්ලිමේන්තුවේ නොටිෆිකේෂන්. He's closing in on goal. අයියෝ ෆ්‍රෙන්ඩ් ඒක කොහොමද ගෝල් වෙන්නේ? අයියෝ ඒක බලන්න දුන්නේ නෑ අපිට. බලන්න අප්පා මේකේ ආයේ ෆ්‍රෙන්ඩ් මේක මං රෙකමන්ඩ් කරන සුපිරි ගේම් එකක්. ආයි බොරු නෙවෙයි. Toure with the ball. මෙහෙමත් ඉතින් වෙනවද කියන්නකෝ. උඹ බලන්න ආර දැක්කනේ Some මහා strong පිස්සු. tackles. It looks like it's going to be one of those අනේ. physical games. මේකට ඔයාලට මොන හරි ඕන නම් කියන්න. ඒ කියන්නේ මං කියන්නේ ගේම් වර්ග. Headed forward. අය කියන්නේ ෆ්‍රෙන්ඩ්ස් සුපිරි ත්‍රූ පාස් එක මොනවා වුණත් ෆ්‍රෙන්ඩ්ස් මේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ත්‍රූ පාස් එක වුණාට ඒක හරි ගියේ නෑ නමුත් අපි දිනනවා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මෙහෙම තමා මැච් එක ගියේ ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් අපි දිනනවා. ඔයාලට පේන ඇති අපි දින්නා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් තව මේ වගේ වීඩියෝස් ඕන නම් ෆ්‍රෙන්ඩ්ස් ලයික් කරන්න අමතක නම් කරන්න එපා. සබ්ස්ක්‍රයිබ් නම් කරන්න දැක්කනේ ෆ්‍රෙන්ඩ්ස් 120 දිනලා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මං කිව්වනේ මං මීට සතියකට විතර කලින් ගැහුවා කියලා. ඉතින් දෙකකට විතර පස්සේ තමයි මේ ආයෙ ඔයාලත් එක්ක එකතු වුනේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මට ජෙම්ස් 368ක් තියෙනවා. රිවෝඩ් එකක් නේද? ආ නෑ ෆ්‍රෙන්ඩ්ස් ඒවා අපිට හම්බෙන්නේ නෑ. ඉතින් ඒක ඕන නම් ෆ්‍රෙන්ඩ්ස් මට අමතර ලයික් 25ක්වත් ඕන නේද? මෙන්න මෙතෙන්ට යන තා ෆ්‍රෙන්ඩ්ස් මට ඕන. හරි. එතෙන්ට යනකොට 371ක් මං ගාව තියෙන්නේ බලන්න. 371යි මං ගාව තියෙන්නේ තුන්සිය කීයද? 68යි ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් එහෙනම් අදට මම යනවා. ඔයාලට මෙතනින් ඕන ප්ලේයර් කෙනෙක් ඉන්නවා නම් මට කමෙන්ට් එකක් දාලා තියෙනවා. මං උපරිම උත්සාහයක් දරනවා මේ ප්ලේයර් කෙනෙක් ගන්න. මේක නේ ඔයාලා දන්නවනේ ෆ්‍රෙන්ඩ්ස් මේ වෙලාවට සත්තු කෑ ගහනවා කියලා මං වීඩියෝ කරන්න පටන් ගත්තොත් අනිවාර්යෙන් සතෙක් කෑ ගහනවා. මොනවා කරන්නද අප්පා මේ ලෝකේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකෙන් එන්ජොයි කරන්න හොඳට මේ ගන්න අමතක කරන්න ලයික් කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක නම් කරන්න එපා කැත වැඩ උන් ඈ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් එහෙනම් අදට මම යනවා. ඔයාලට සුබ දවසක් සුබ රාත්‍රියක් ආ ඉතින් ගැම්මක් තමයි සුබ උදෑසන සුබ දහවලක්. එහෙනම් අපි ගියා ෆ්‍රෙන්ඩ්ස්. බයි බයි.